භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တိ සරණ ගමනං සම්පුන්නං ආමවන්තේ ආනාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි ආනාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ෂිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආමවන්තේ උතුම් බුද්ධාදී රත්නත්‍රයේ අනන්ත සූවිසි ගුණ බලයෙන් මේ මුළු රටටත් සියලු දෙනාටත් සැපතක් ශාන්තියක් සැනසීමක්ම වේවා කියලා සාදු කියනවා. සියලු දෙනා ශාන්ත හඬකින් මේ කවි පෙළ එක විට සිහිපත් කළොත් එයින් රටට ශාන්තියක් ඇති වෙයි. අදහස් හිතටගෙන කියන්න දෑත නලලේ බැඳ වැඳුම් ලබන්නේ දෑත නලලේ බැඳ වැඳුම් ලබන්නේ සෑම දෙනාට පින් කෙතවන්නේ සෑම දෙනාට පින් කෙතවන්නේ නේක මහා ගුණයෙන් බබලන්නේ
සාදු සාදු මහා සංඝ නම දින්නේ නමාමි සුගතං බුද්ධං ලෝකජෙත්තං නාථමං නමාමි සුගතං ධම්මං නියානිකං කුදේසුතං නමාමි සුගතං සංඝං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං නමාමි සුගතං බෝධිං අස්වක්ඛං ලෝක පූජිතං වීත සංඝං වීත සෝතං වීත මෝහං අනාථං වන්දේ නිකුණ සම්බුද්ධං අනන්ත නයදේශිතං වන්දාමි තේසියං සම්මා සම්බරකාමේ උපාදිත්‍යං සාරීරික ධාතු මහෝධි බුද්ධ රූපං සතරං යස්ස මූලේ නිසින්නෝර සම්පාරි විජයම්මනා පත්තෝ සම්බන්තු සංසත්තා වන්දේ සංඝෝධිපාදකං ඉමේ ඒකේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහං තිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ අනත්තාපදිත්තේන දීපේන සමගං තිලෝකදීපං සම්බුද්ධං පූජයාමි සමෝ සුගන්ධිකාය වදන අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාං ගන්ධේන පූජයාමි තථාගත වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුමසං පූජයාමි මුනින්දස්ස සිරේපාද කරෝදුරේ අධිවාසේ කුණෝහන්තේ පානියං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුක්ඛං අධිවාසේ කුණෝහන්තේ විලාන පච්චයං නිමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුක්ඛං අධිවාසේ කුණෝහන්තේ භේතජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුක්ඛං අධිවාසේ කුණෝහන්තේ සාම්පූර්ණං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුක්ඛං සෝතුරා බුදුගුණ බලයෙන් හැම හිතකටම සහනයක් වේවා කියන අදහසින් අනුරාධපුර ජයශ්‍රී මහා බෝධිසත්ව රාජයන් වහන්සේ සිහිපත් කරගෙන ගෞරවයෙන් සාන්ත හඬකින් රන්
කරමි සුවඳ දුමින් මාගේ බුදු හිමි පුදමි මාගේ බුදුරජාණන් වහන්සේ කෙලෙසුන් කෙරෙන් දුරුසේක රහකින්වත් කව් නොකලසේක සියලු පාපයන්ගෙන් මිදුනසේක සියලු ලෝවැසියන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා සියල්ලටම සුදුසු වනසේක බුදුරජාණන් වහන්සේගේ කරුණා ගුණය මහා ආශ්චර්යය කෝටියක් මව්වරුන්ගේ කෝටියක් පියවරුන්ගේ කරුණා ගුණය එක පිඬක් කළද බුදුරජාණන් වහන්සේගේ කරුණා ගුණයට උපමා කළ නොහැක මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණ ඇත්තා අසම අසම සම දෙවියන්ත දෙවියෝ මටම ස්වාමීයෝ මගේම බුදු මගේම බුදු පියාණන් මහඳුරට ලහිරු මඩලතුරු කෙලෙස ගින්නට මහා මේඝයක් ගමනින් සාන්ත පැවැත්මෙන් සංවර අනාථනාථ අසරණ සරණ අග්‍ර දක්ඛිනේය බුදුරජාණන් වහන්සේට මේ පහන් පූජා කරමි පූජා වේවා මේ සුවඳ දුම් පූජා කරමි
කුණ්ඩොරින් සිදුනාවෝ සියලු දෝෂයනට බුද්ධ රත්නයෙන්ද ධම්ම රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද මට සමාව ලැබේවා දෙවනුවද මට සමාව ලැබේවා දෙවනුවද මට සමාව ලැබේවා ධම්මේ පුඤ්ඤා ආසවක්ඛයා වහං හෝතු මා විසින් රැස් කළා සීලමය වන්දනාමය බුද්ධ පූජාමය බෝධි වන්දනාමය සුවිසි ගුණ මනසිකාරමය සියලු පුණ්‍ය ධර්මයෝ මාගේ දෙමාපියන්ටද මාගේ ගුරුවරයින්ටද මාගේ වැඩිහිටියන්ටද සියලු දෙනාටද අයිති වෙත්වා සියලු දෙනාටම උතුම් ශ්‍රී දළදා වහන්සේගේ පිහිටෙන් සියලු සැනසෙල්ල වේවා කියලා සාදු. සිරි ගෞතම බුදු බල පැතිරේවා සිරි සදහම් ගුණයට යොමු වේවා සිරිමත් මහා සංඝ ගුණ සිහි වේවා සිරි දළදා බුදු පිහිට ලැබේවා තෙරුවන් ගුණ දාසතම පැතිරේවා කෞසං සේදන සංසුන් වේවා දෙවියන් පුදුරුව අහසෙන් අඳීවා මහියංගන බුදු පිහිට ලැබේවා නාග සතර කුල සුවපත් වේවා නාග ලොවට බුදු සරණය වේවා නාගිත තෙරණෙන් සිල්
හිරි ගෞතම බුදු බලමතු වේවා සිරි බෝසත් බල ලොව පැතිරේවා සිරි බෝසත් බලයෙන් සැනසේවා සිරි පතුලේ බුදු පිහිට ලැබේවා අවාදියක් කිසි කලෙක නොවේවා ගෙවා සසර දුක් සැනසුම වේවා දිවාරයේ බුදු ගුණ සිහි වේවා දිවා ගුහාවේ පිහිට ලැබේවා වේග සිතින දාන නොමග නොයේවා රාග දෝෂයෙන් හිත් නොසැලේවා වේග සිතින දාන සුමගත යේවා දීඝවාපියේ පිහිට ලැබේවා සාදු කියන්න හිඳු බුදු පුතුන් මට සිහි වෙනවා පුතුන් නමාවෙන් සිත සැනසෙනවා මිත්තට පවුවෙන් කිසිල දැනෙනවා උතුම් දිනක අපි නිවන් දකින්නවා සඳමෙන් කඳුමුදුනේ දිස්වන රන් රන් සිවුරක් පුරවා රැස්වෙන තුන් ලෝකෙට මෙත් කරුණා වස්සන අන්න බලන් බුදු සමිඳුගේ ලස්සන සම්මා සම්බුදු සමිඳුගේ මුහුණේ ලස්සන වෙන කිසි මලක් නෑනේ අප පුද දෙන මල් මිටි මිටි ගානේ සමිඳුගේ ඉදිරියේ අරවෙන පානේ හැම සිතකම පින් සිතුවිලි වේවා සිතකම පින් සිතුවිලි මෙත් කරුණා දියරෙන් නැහැවේවා මෙත් කරුණා දියරෙන්
කිසිවෙකු හට අවමන් නොකෙරේවා. කිසිවෙකු හට නින්දා නොකෙරේවා. සියලු දෙනා ලොව සුවපත් වේවා. අනුනගේ උස්මිති කම් නොපෙනේවා. තම යුතුකම පමණක්ම දකිවා. මෙය බුදු සිරිතක් බව වැටහේවා. සියලු දෙනා ලොව සුවපත් වේවා. ලෞකික ආසාවෙන් දුරු වෙම්වා. ලෝතුරු මග ඵල සැපත ලබම්වා. සසරෙහි උපදන දුකින් මිදෙම්වා. කෙලෙසුන් සුන් කර නිවන් දකිම්වා. ලෞකික ආසාවෙන් දුරු වෙම්වා. ලෝතුරු මග ඵල සැපත ලබම්වා. සසරෙහි උපදන දුකින් මිදෙම්වා. කෙලෙසුන් සුන් කර නිවන් දකිම්වා. උතුම් බුද්ධාදී රත්නත්‍රයේ අනන්ත සූවිසි ගුණ බලයෙන් මේ මුළු රටටත් සියලු දෙනාටත් සැපතක් ශාන්තියක් සැනසීමක්ම වේවා කියලා සාදු කියනවා.